ඔන්න ගයිස් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා ගේමින් වඩු වල අලුත්ම වීඩියෝ එකට. අද මං ඔයාලට කියන්න යන්නේ සොරා එකේ තියෙන හැංගෙන තැන. මං මේක දැනගෙන ගොඩක් කල් මට මේ ගාණක් ගියේ නෑ වීඩියෝ ගන්න. මං එකක් දැම්මා මේ වෙන වෙන හැංගෙන තැනක්. ඒත් මට ගාණක් ගියේ නෑ මේක දාන්න. ඔන්න එහෙනම් අද මං ඒ තැන කියන්න යන්නේ. ඔයාලා තාම මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න. එහෙම කරා කියලා ඔයාලට මොකුත් නැතුව යන්නේ නෑ. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මෙන්න මෙතන තමා ඔයාලට තියෙන්නේ මෙන්න මේ හැංගෙන තැන වෝටර්ෆෝල් කියන තැන තමා තියෙන්නේ. හරිද? සොලොරා මැප් එකට යන්නම ඕන. ඉතින් මේක බලා ගන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම ටයර් උඩින් පැන පැන ටයර් උඩින් නම් පයින්න ඕනේ නෑ. ඉතින් මට මෙන්න අම්මට සිටි තව චුට්ටෙන් වැටෙනවා මචං. මෙන්න මේ ටයර් මෙන්න මෙහෙම මචං ටයර් උඩට පයින්න. පස්සේ මං කරන විදියට මෙන්න මෙහෙම මේ පෙට්ටි ටික කඩලා නෑ අන්න බලලා මෙන්න මෙතන ඇතුලෙන් මතුවෙනවා. ආ ඉතින් මෙතන මරු මෙන්න මේ පුටුවේ ඉඳ ගන්න ඕන. ආයෙත් දැක්ක ඌ මැරිලා ඉන්නේ මේ දැක්කනේ. එහෙනම් සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න.